උදෑසන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති සංස්කරණය හිමන්ත හෙට්ටිගේ ප්‍රකාශය නිශාන්ති සල්පිටිකෝරාල. අඩු ආදායම් ලාභීන් හා මධ්‍යම පාන්තිකින් වැඩි පිරිසකට රජයෙන් නිවාස. පළාත් අතර සංචරණ සීමා උල්ලංඝනය කරන්නන්ට එරෙහිව අපරාධ නීතිය යටතේ දඬුවම්. සේවයට කැඳවා ඇති රාජ්‍ය සේවකින් පළාත් අතර ගමන් කිරීමේදී ආයතන ප්‍රධානියාගේ ලිපියක් ඉදිරිපත් කිරීම අනිවාර්යයි. පළාත් අතර ප්‍රවාහන සේවා අත්හිටුවෙයි. ඊයේ කොරෝනා ආසාදිතයින් 2530ක්, මරණ 23ක්. ජාත්‍යන්තර හෙද දිනය අද. ශ්‍රී ලංකය හෙදහෙදියන්ට ශක්තිමත් වීමට රජය සූදානම් බව පණිවිඩයක් නිකුත් කරමින් අගමැති කියයි. හරිත ශ්‍රී ලංකාවක් සඳහා ජනාධිපති කාර්ය සාධක බලකායක්. ඊශ්‍රායල් පලස්තීන ගැටුම් දරුණු අතට. ඉන්දිය ක්‍රිකට් කණ්ඩායමේ ශ්‍රී ලංකා සංචාරය තහවුරු කෙරේ. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. අඩු ආදායම් ලාභීන් හා මධ්‍යම පාන්තිකින් වැඩි පිරිසකට නිවාස සැපීම කෙරෙහි ප්‍රමුඛ අවධානය යොමු කරන්නයි අගමැති මහින්ද රාජපක්ෂ මහතා ජාතික නිවාස සංවර්ධන අධිකාරියට උපදෙස් ලබා දෙයි. එම අධිකාරියේ නිලධාරීන් සමග අරලියගහ මන්දිරයේ ඊයේ පැවති සාකච්ඡාවකදී ඔහු එම උපදෙස් ලබා දුන්නේය. අඩු ආදායම් ලාභීන් හා මධ්‍යම පාන්තිකින් සඳහා යෝජිත නිවාස ව්‍යාපෘති මෙන්ම දැනට ක්‍රියාත්මක ව්‍යාපෘති කෙරෙහිද එහිදී අවධානය යොමු විය. එම ව්‍යාපෘති කඩනමින් නිමා කරන්නයි අගමැතිවරයා උපදෙස් දුන්නේය. කොළඹ, බම්බලපිටිය හා නාරාහෙන්පිට ප්‍රදේශවල ඉදිකිරීමට යෝජිත නිවාස ව්‍යාපෘති සඳහා වන නෛතික කටයුතු කඩිනම් කරන ලෙසත් අදාළ කොන්ත්‍රාත් සමාගම් දැනුවත් කර වැඩි පිරිසකට නිවාස හිමිවන අන්දමින් එම ව්‍යාපෘති ක්‍රියාත්මක කරන ලෙසත් අගමැතිවරයා නිලධාරීන්ට දැනුම් දුන්නේය. පළාත් අතර සංචරණ සීමා ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මකයි. එම සීමා උල්ලංඝනය කරන්නන්ට එරෙහිව නිරෝධායන නීතිවලට අමතරව අපරාධ නීතිය යටතේද ක්‍රියා කරන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා කියයි. එක් පළාතකින් පිටවීම හෝ තවත් පළාතකට ඇතුළු වීම මුළුමනින්ම තහනම්ය. අතුරු මාර්ග භාවිත කරමින් පළාතකින් පිටවීම හෝ පළාතකට ඇතුළු වීම නීති විරෝධී ක්‍රියාවකි. විනෝද චාරිකා, නෑදෑ ගමන් හා නිවාඩු ගත කිරීම සඳහා පළාතකින් පළාතකට යා නොහැකිය. කොළඹ ඊයේ පැවති මාධ්‍ය හමුවේදී නියෝජ්‍ය පොලිස්පතිවරයා නිරෝධායන නීති ක්‍රියාත්මක කිරීම සඳහා රටේ ජනතාවගේ සහාය ඉල්ලා සිටියේය. පළාත් අතර සංචරණ සීමා ලබන 30 වෙනිදා දක්වා ක්‍රියාත්මකයි. එම කාල සීමාව තුළ සියලු පොලිස් නිලධාරීන්ගේ නිවාඩු අවලංගු කර තිබේ. හුදෙකලා නොකළ ප්‍රදේශවල සියලු නිලධාරීන් අනිවාර්යයෙන්ම සේවයට වාර්තා කළ යුතුයි. පළාත් අතර සංචරණ සීමා ක්‍රියාත්මක වද අත්‍යවශ්‍ය සේවා සඳහා වාර්තා කිරීමේ හැකියාව පවතින බව නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා කියයි. ඒ සඳහා රාජකාරී හැඳුනුම්පත භාවිත කළ හැකි. එවැනි අවස්ථාවක විශේෂ අවසරයකින් නවාතන් ගැනීමේ හැකියාව පවතී. අත්‍යවශ්‍ය පාරිභෝගික සේවා ස්ථාන යම් ප්‍රමාණයක් විවෘත කළ හැකි. ආගමික උත්සව සීමා කර තිබේ. සාකච්ඡා, සම්මන්ත්‍රණ හා වැඩමුළු පැවැත්විය නොහැකිය. සමාජ ශාලා සාද පැවැත්වීමටද අවසර නොමැත. එවැනි දේට එරෙහිව නීතිය දැඩිව ක්‍රියාත්මක කෙරේ. පළාත් අතර සංචරණ සඳහා බලපත්‍ර නිකුත් කිරීමක් සිදු නොවේ. යම් ප්‍රදේශයක් හුදෙකලා කර ඇතනම් ඉන් පිටතට හෝ එම ප්‍රදේශයට ගමන් කිරීම තහනම්ය. සිවිල් ඇඳුමින් සැරසුණු පොලිස් නිලධාරීන් මෙන්ම ඩ්‍රෝන කැමරා යොදා ගනිමින්ද ඒ සඳහා මෙහෙයුම් දියත් කර තිබේ. පළාත් අතර සංචරණ සීමා පනවා ඇති මෙම අවස්ථාවේ සේවයට කැඳවා ඇති රාජ්‍ය සේවකයින් පළාත් අතර ගමන් කිරීමේදී අදාළ ආයතන ප්‍රධානියා සේවයට කැඳවීමට අදාළව නිකුත් කළ ලිපියක් ඉදිරිපත් කිරීම අනිවාර්ය බව රාජ්‍ය සේවා පළාත් සභා සහ පළාත් පාලන අමාත්‍යාංශයේ ලේකම් ජේ.ජේ. රත්නසිරි මහතා කියයි. කොරෝනා වෛරස ව්‍යාප්තිය හමුවේ උවද රාජ්‍ය සේවය බාධාවකින් තොරව පවත්වාගෙන යාමට අදාළ විශේෂ චක්‍රලේඛයක් ලේකම්වරයා පසුගියදා නිකුත් කළේය. ඒ අනුව කාර්යාල කටයුතු පවත්වාගෙන යාමට අත්‍යවශ්‍ය අවම කාර්ය මණ්ඩලයක් පමණක් සේවයට කැඳවිය යුතුය. ඒ සම්බන්ධ තීන්දුව తీරන ගැනීමේ වගකීම ආයතන ප්‍රධානියාට පැවරෙයි.
පළාත් අතර සිදු කෙරෙන ගමන් වාර අත්හිටුවා ඇතැයි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය පවසයි. එහෙත් පළාත් තුළ ගමනාගමන කටයුතු සාමාන්‍ය පරිදි සිදු කෙරේ. අන්තර් පළාත් පෞද්ගලික බස් රථ සේවාද අත්හිටුවීමට ජාතික ගමනාගමන කොමිසම තීරණය කර තිබේ. පළාත් අතර දුම්රිය සේවාද අත්හිටුවා තිබේ. පාර්සල් ප්‍රවාහනයේද අද සිට සිදු නොවේ. මුහුදුබඩ දුම්රිය මාර්ගයේ අලුත්ගම දක්වාත් පුත්තලම මාර්ගයේ කොච්චිකඩේ දක්වාත් ප්‍රධාන දුම්රිය මාර්ගයේ අඹේපුස්ස දක්වාත් කැලණිවැලි මාර්ගයේ අවිස්සාවේල දක්වාත් ගමන් වාර සිදු කෙරේ. ඊට අමතරව මාතර, ගාල්ල සහ මහනුවර කේන්ද්‍ර කරගනිමින් ප්‍රාදේශීය ගමන් වාර ක්‍රියාත්මකයි. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. මහජන බැංකුවේ ඉසුරු උදාන තිලිනපත් දරුවෙකුට දිය හැකි නැනවත්ම තෑග්ග. නැවතත් ප්‍රවෘත්ති. දෙව්ලපිටිය පෑලියගොඩ බන්ධනාගාර හා අලුත් අවුරුදු කොරෝනා පුක්රුවලින් වාර්තා වී ඇති සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 1,24,976 දක්වා ඉහළයයි. ඊයේ ආසාදිතයෝ 2,530 දෙනෙක් හඳුනා ගනු ලැබූහ. මෙරට කොරෝනා මරණ සංඛ්‍යාව 850 දක්වා ඉහළයයි. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ඊයේ මරණ 23ක් තහවුරු කළේය. ඔවුහු රත්මලාන, පොළොන්නරුව, පිළිමතලාව, පතන, තලවකැලේ, හල්ග්‍රන් ඔය, මාතලේ, ඇල්කඩුව, මඩුල් කැලේ, මැණිකින්න, මාතර, තල්ගස්වල, මොරොන්තුඩුව, මහරගම, හල්තොට, වස්කඩුව, කැලණිය, මොරටුව හා පානදුර යන ප්‍රදේශවල පදිංචිකරුවෝ වූහ. කොරෝනා වෛරසයට එරෙහි එන්නත් කරන වැඩපිළිවෙල සාර්ථකව ක්‍රියාත්මක වන බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යා අංශය පවසයි. ඊයේ වන විට කොවිෂීල්ඩ් පළමු මාත්‍රාව 2,21,368 දෙනෙකුට එන්නත් කර තිබිනි. එහි පළමු මාත්‍රාව 9,25,242 දෙනෙකුට එන්නත් කර තිබේ. ඊයේ වන විට සයිනෝෆාර්ම් පළමු මාත්‍රාව එන්නත් කර තිබූ සංඛ්‍යාව 71,203කි. 2,435 දෙනෙකුට එහි දෙවන මාත්‍රාව එන්නත් කර අවසන්ය. ඊයේ වන විට 11,338 දෙනෙකුට ස්පුට්නික් පළමු මාත්‍රාව එන්නත් කර තිබිනි. කොරෝනා ආසාදිතයින්ට ප්‍රතිකාර කිරීම සඳහාම විශේෂිත වූ වෛද්‍ය උපකරණවල පළමු තොගය දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයට ලැබී තිබේ. ඒවා අදාළ රෝහල්වලට භාර දීම ඇමති පවිත්‍රා වන්‍යාරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශ පරිශ්‍රයේදී අද සිදුවේ. පළමු උපකරණ තොගයට අධිධාර ඔක්සිජන් චිකිත්සක පද්ධති සහ සිරින්ජ පොම්ප ඇතුළත් වේ. ඒවා මෙම අවස්ථාවේ අත්‍යවශ්‍ය වෛද්‍ය උපකරණයි. එය ශ්‍රී ලංකා කොවිඩ් හදිසි ප්‍රතිකාර සහ සෞඛ්‍ය පද්ධති පෙර සූදානම් කිරීමේ ව්‍යාපෘතිය හරහා ශ්‍රී ලංකා සෞඛ්‍ය පද්ධතියට පිරිනමන පළමු උපකරණ තොගයයි. කොරෝනා ආසාදිතයින්ට ප්‍රතිකාර කිරීම සඳහා අත්‍යවශ්‍ය විශේෂිත වෛද්‍ය උපකරණ සියල්ල ඉදිරි කාලයේදී රෝහල්වලට පිරිනමන බව ශ්‍රී ලංකා කොවිඩ් හදිසි ප්‍රතිචාර හා සෞඛ්‍ය පද්ධති පෙර සූදානම් කිරීමේ ව්‍යාපෘතියේ අධ්‍යක්ෂ වෛද්‍ය ජයසුන්දර බණ්ඩාර මහතා කියයි. එම ව්‍යාපෘතිය ලෝක බැංකු ආධාර යටතේ ක්‍රියාත්මකයි. ජාත්‍යන්තර හෙද දිනය අදයි. හෙද සේවයේ නිර්මාතෘ ෆ්ලොරන්ස් නයිටින්ගේල් මහත්මියගේ ජන්මදිනයේ යෙදී ඇති මැයි 12 වෙනිදා සෑම වසරකදීම එම දිනය සැමරෙයි. අනාගත සෞඛ්‍ය සේවා දැක්ම වෙනුවෙන් හෙදියන් ලෙස හඬ නගමු. මෙවර ජාත්‍යන්තර හෙද දින තේමාවයි. ජාත්‍යන්තර හෙද දිනය නිමිත්තෙන් පණිවිඩයක් නිකුත් කරන අගමැති මහින්ද රාජපක්ෂ මහතා ශ්‍රී ලාංකේය හෙදියන්ට ශක්තියක් වීමට රජයක් ලෙස නිරතුරු සූදානම් බව සඳහන් කරයි. කොරෝනා වෛරසයේ ව්‍යාප්තිය ආරම්භ වූ දා සිට දිවා රැ නොබලා කැපවන 36,000කට අධික හෙද කාර්ය මණ්ඩලය ඇතුළු සමස්ත සෞඛ්‍ය කාර්ය මණ්ඩලවල සමගී අති විශිෂ්ට සේවාව හේතුවෙන් බොහෝ පිරිසකට ජීවිත දාණය ලැබී ඇතැයි අගමැතිවරයා පෙන්වා දෙයි. මිනිස් ජීවිත රැක ගැනීම වෙනුවෙන් තම ජීවිත අවදානම පස කළා. කොරෝනා වෛරසය සමග මුහුණට මුහුණලා සටන් කරන හෙද කාර්ය මණ්ඩලය ජනතා හදවත්වල නොමැකෙන වීරත්වයට පත්ව ඇතැයිද එම නිවේදනයේ අගමැතිවරයා සඳහන් කර තිබේ. එන්නත්කරණය හා එන්නත් පිළිබඳ මිත්‍යා මත යන මාතෘකාව යටතේ විශේෂ සාකච්ඡාවක් වෙළඳ සේවාව ඔස්සේ පෙරවරු 8 සිට 9 දක්වා ප්‍රචාරය කෙරේ. වෛද්‍ය දීපා ගමගේ මහත්මිය ඊට සහභාගී වෙයි. මීළඟට ප්‍රමුඛ පුවත.
ඔයාලගේ අක්කා තමයි වටිනම තෑග්ග ගෙනත් තිබ්බේ. අපේ පවුලේ අය කවදත් හිතන්නේ දරුවගේ අනාගතය ගැන. මහජන බැංකුවේ ඉසුරු උදාන තිලිනපත් දරුවෙකුට දිය හැකි නැනවත්ම තෑග්ග. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්වියාව. දේශගුණික විපර්යාසවලට තිරසර විසඳුම් සහිත හරිත ශ්‍රී ලංකාවක් ගොඩනැන්වීම සඳහා ජනාධිපති කාර්යසාධක බලකායක් පත් කෙරෙයි. බැසිල් රාජපක්ෂ මහතා එහි සභාපතිවරයායි. කැබිනට් අමාත්‍යවරු 5 දෙනෙක්, රාජ්‍ය අමාත්‍යවරු 14 දෙනෙක්, පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක හා පළාත් ආණ්ඩුකාරවරියක ඇතුළු සමාජිකයින් 46 දෙනෙකුගෙන් එම බලකාය සමන්විතයි. පරිසර හිතකාමී කරුණු රැසක් සාක්ෂාත් කර ගැනීමේ අරමුණින් එම බලකාය පිහිටුවා ඇති අතර පරිසර සංරක්ෂණය වෙනුවෙන් ගොනු කළ කරුණු 24ක් කෙරෙහි ප්‍රමුඛ අවධානය යොමු කිරීම ඊට පැවරී ඇති වගකීමයි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්වියාව. ශක්ති හඬ අවධානය පිණිසයි. අනුරාධපුර හොරෝපතාන මාර්ගයේ මගී ප්‍රවාහන බස් රථ සේවයේ අඩුපාඩු රැසක් පවතින බවට මගී ජනතාවගෙන් චෝදනා නැගෙයි. මිහින්තලය හා කහටගස් දිගිලිය උපනගර හරහා හොරෝපතානට ඇති දුර කිලෝමීටර 54කි. එම මාර්ගයේ මේ වන විට කාපට් අතුරා සංවර්ධනය කර ඇති අතර මාර්ග බාධකද ඉවත් කර තිබේ. එහෙත් එම මාර්ගයේ බස් රථ ධාවනයට පැය 2කට අධික කාලයක් ගතවන බව මගීහු පෙන්වා දෙති. කහටගස් දිගිලිය බස් නැවතුම් පොලේ විනාඩි 20කට අධික කාලයක් බස් රථ නවතාගෙන සිටින බවටද ඔවුහු චෝදනා කරති. මේ පිළිබඳව බලධාරීන්ගේ අවධානය කඩිනමින් යොමු විය යුතු බව මගීහු පවසති. උතුරු මැද පළාත් මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරියේ සභාපතිතුමනි, මේ ඔබේ අවධානයටයි. ලෝක ප්‍රවෘත්ති. ඊශ්‍රායල් පලස්තීන ගැටුම් තවදුරටත් උත්සන්න වෙයි. වසර ගණනාවකට පසුව එම දෙරට අතර මේ වන විට දරුණු සටන් පවතී. ඊශ්‍රායල් හමුදා එල්ල කළ ගුවන් ප්‍රහාර වලින් ගසා තීරයේ මහල් 13කින් සමන්විත ගොඩනැගිල්ලක් මුළුමනින්ම විනාශ විය. පැය එකහමාරක පමණ කාලයක් ප්‍රහාර එල්ල වූ බව විදේශ වාර්තා සඳහන් කරයි. එම ප්‍රහාරයට ප්‍රතිචාර වශයෙන් ඊශ්‍රායලයේ ටෙල් අවීව් නගරයට මිසයිල් ප්‍රහාර 130ක් එල්ල කළ බව පලස්තීන කැරලිකරුවෝ පැවසූහ. දෙපාර්ශ්වයේම ප්‍රහාර හේතුවෙන් මේ දක්වා මරණයට පත් ඇති සංඛ්‍යාව 31කි. ගැටුම් අවසන් කරන්නයි ලෝපුරා රටවල් රැසකින් ඊශ්‍රායලයට හා පලස්තීනයට ඉල්ලීම් ඉදිරිපත් වෙමින් පවතී. ඉන්දියාවේ ගංගා නදියේ ඉවුරු වලින් තවත් මලසිරුරු හමු වෙයි. උත්තර ප්‍රදේශ ප්‍රාන්තයේ ගමන් මාර්ගයේ ආසන්නයේ ගෙවි ගිය දින කිහිපය තුළ මලසිරුරු 50ක් සොයා ගැනිනි. පසුගියදා සඳුදා මලසිරුරු 40ක් ඉවත් කළ බව පොලිසිය කියයි. කොරෝනා වෛරසයේ ආසාදනය වී මිය ගිය අයගේ සිරුරු ආදාහනයට ඉඩක් නොමැති බැවින් ඒවා ගංගා නදියට දමන්නට ඇතැයි විශ්වාස කෙරෙයි. එම මලසිරුරු හඳුනා ගැනීමේ හැකියාවක්ද නොමැත. තිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. ඓතිහාසික මාගම් රුහුණුපුර ප්‍රදේශයේ ගොවි ජනපද මාර්ග 97ක් කාපට් අතුරා සංවර්ධනය කෙරේ. වසර ගණනාවක් තිස්සේ සෝදාපාලුවට ලක්ව පාගමනින් හෝ යා නොහැකි තත්වයට විනාශව තිබූ මාර්ග එලෙස සංවර්ධනයට තෝරාගෙන තිබේ. ඒවා ලුණුගම්වෙහෙර තිස්ස මහාරාම හම්බන්තොට හා සූරියවැව ප්‍රාදේශීය සභා බල ප්‍රදේශවලට අයත් මාර්ගයි. ගම්මානවල ජනතාවගේ සහභාගීත්වයේ ඇතිව මාර්ග සංවර්ධන අධිකාරිය සංවර්ධන කටයුතු සිදු කරයි. කිලෝමීටර ලක්ෂයේ මාර්ග සංවර්ධන ව්‍යාපෘතියට සමගාමීව සිදු කෙරෙන මෙම සංවර්ධන කටයුතු සඳහා වැය කෙරෙන මුදල රුපියල් කෝටි 96කි. ක්‍රීඩා පුවත් ඔබ වෙත ගෙන එන්නේ අක්කේ මල් ටිකක් කඩා ගන්නද? හා කඩා ගන්න. ගහමේ තිබ්බට මල් කාටවත් අයිතිනේ. අපේ මිනිස්සු හැමදාම අනුන් ගැන හිතලා තියෙනව නේද? අපි මංචි සුපර් ක්‍රීම් පැක ගන්නෙ අපිටම විතරක් නෙවෙයි. ඉන්දිය ක්‍රිකට් කණ්ඩායමේ ශ්‍රී ලංකා සංචාරය තහවුරු කෙරෙයි.
එක් දින තරඟ 3කට හා පන්දුවාර 20 තරඟ 5කට සහභාගී වීම සඳහා එම කණ්ඩායම ජූලි මාසයේ දිවයිනට පැමිණේ. එහෙත් නායක විරාට් කෝලි හා උපනායක රෝහිත් ශර්මා එම සංචාරයට එක් නොවේ. ඉන්දිය කණ්ඩායම එංගලන්තයට යාමේදී දැඩි නිරෝධායන නීති පිළිපැදීමට එකඟව සිටීම ඔවුන් සහභාගී නොවීමට හේතුව බව ඉන්දිය ක්‍රිකට් සභාපති සෞරව් ගංගුලි මහතා කියයි. ඉන්දිය කණ්ඩායමේ එංගලන්ත සංචාරය ලබන මාසයේ ආරම්භයි. එහිදී ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ ලෝක ටෙස්ට් ශූරතා තරගාවලි අවසන් මහ තරගයට එම කණ්ඩායම නවසීලන්තය සමග මුහුණ දෙන අතර ඉන්පසුව එංගලන්තය සමග තරග 5කින් සමන්විත ටෙස්ට් තරගාවලිය ආරම්භ වෙයි. දුව මේ මං අර කිව්ව වෑන් එක මං ගන්නයි බැලුවේ. මෙච්චර ලොකු වෑන් එකක් මොකටද තාත්තේ? කට්ටියම දාගෙන ට්‍රිප් එකක් කර යන්න පුළුවන් නේ ළමයි. අපේ මිනිස්සු හැමදාම අනුන් ගැන හිතලා තියෙනවා නේද? අපි මංචි සුපර් ක්‍රීම් පැකක් ගන්නෙ අපටම විතරක් නෙවෙයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. යෝජිත නව සංචාරක පනත් කෙටුම්පත සම්බන්ධයෙන් එම ක්ෂේත්‍රයේ නියුතුවන්ගේ අදහස් සහ යෝජනා ලබා ගැනීම. ඒ සඳහා මාස 3ක කාලයක් වෙන් කර ඇතැයි ඇමති ප්‍රසන්න රණතුංග මහතා කියයි. සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනයට අනුව 2025 වන විට ඩොලර් කෝටි 1101ක විදේශ ඉපීම් සමග සංචාරකින් ලක්ෂ 70ක් මෙරටට ගෙන්වා ගැනීම ඉලක්කය බව අමාත්‍යවරයා පැවසුවේ නව සංචාරක කෙටුම්පත සකස් කිරීම සම්බන්ධයෙන් සංචාරක ක්ෂේත්‍රයේ නියුතු සංවිධාන කිහිපයක් සමග සිය අමාත්‍යංශයේ ඊයේ පැවති සාකච්ඡාවකදීය. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක් ඉතුරුම් ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව. ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාලය ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් කරවන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. හම්බන්තොට දිස්ත්‍රික්කයේ වගාකරුවන් අතර අපනයන කෙසෙල් වගාව ව්‍යාප්ත කෙරේ. අන්තර් පළාත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ හම්බන්තොට දිස්ත්‍රික් කාර්යාලය ඒ සඳහා මූලික වී ක්‍රියා කරයි. තෙවැන්ඩිස් ප්‍රභේදයට ඇත් කෙසෙල් පැළ වගාකරුවන්ට සැපයෙයි. ගන්නොරුව, කැටන්වැව, එලල්ල, මයුරපුර, මාමඩල, වීරවිල, බෙරලිහෙළ සහ බඳගිරිය යන ප්‍රදේශවල පවුල් 800ක් පමණ අපනයන කෙසෙල් වගාවට එක්ව සිටිති. අවශ්‍ය උපදෙස් ඔවුන්ට සැපේන අතර නිෂ්පාදන මිලදී ගැනීමට අපනයන සමාගම් කිහිපයක් ඉදිරිපත් සිටින බව හම්බන්තොට දිස්ත්‍රික් නියෝජ්‍ය කෘෂිකර්ම අධ්‍යක්ෂ උපාලි ගුණවර්ධන මහතා කියයි. මගේ මහත්තයා දාපු මේ රත්තරන් මුද්ද තමයි මගේ ජීවිතේ. LOLC එකට ඔයාලගේ රත්තරන් පණ වගේ. ඔයාලගේ රන් බහන්න අපි ළඟ තියෙනකල් ඔයාලට ජීවිත රක්ෂණයකුත් දෙන්නේ අපි විතරයි. වෙලාවට ගෙවා ගන්න බැරි වුණොත් ඔයාලගේ රත්තරන් කොහොම හරි ඔයාලටම දෙන එකයි අපේ ප්‍රතිපත්තිය. ගෙවා ගන්න අමාරු වුණොත් අපි කතා කරලා විසඳුමකුත් දෙනවා. මුද්දට මං හිතපු නැති ගාණක් හම්බුණා. ආපු ගමන් වැඩෙත් උනා. වටිනා තෑග්ගකුත් හම්බුණා. LOLC එක කරන ගනුදෙනුවක් රත්තරන් වටින ගනුදෙනුවක් කියන්නේ ඒකනේ. LOLC Finance රන්සවි රන්නය සේවාව. රත්තරන් කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. සබරගමුව සහ බස්නාහිර පළාත්වලත් පුත්තලම ගාල්ල හා මාතර දිස්ත්‍රික්කවලත් වරින් වර වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. මධ්‍යම ඌව සහ නැගෙනහිර පළාත්වලත් කුරුණෑගල හා හම්බන්තොට දිස්ත්‍රික්කවලත් වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවෙයි. සබරගමුව මධ්‍යම හා ඌව පළාත්වල ඇතම ස්ථානවලට මිලිමීටර 75ක පමණ තද වැසි ඇතිවිය හැකියි.
කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන ආවේ. සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල. අඩු ආදායම්ලාභීන් හා මධ්‍යම පාන්තිකින් වැඩි පිරිසකට රජයෙන් නිවාස. පළාත් අතර සංචරණ සීමා උල්ලංඝනය කරන්නන්ට එරෙහිව අපරාධ නීති යටතේ දඬුවම්. සේවයට කැඳවා ඇති රාජ්‍ය සේවකින් පළාත් අතර ගමන් කිරීමේදී ආයතන ප්‍රධානියාගේ ලිපියක් ඉදිරිපත් කිරීම අනිවාර්යයි. පළාත් අතර ප්‍රවාහන සේවා අත්හිටුවෙයි. ඊයේ කොරෝනා ආසාදිතයින් 2530ක් මරණ 23ක්. ජාත්‍යන්තර හෙද දිනය අදයි. ශ්‍රී ලංකේ හෙද හෙදියන්ට ශක්තිමත් වීමට රජය සූදානම් බව පණිවිඩයක් නිකුත් කරමින් අගමැති කියයි. හරිත ශ්‍රී ලංකාවක් සඳහා ජනාධිපති කාර්යසාධක බලකායක්. ඊශ්‍රායල් පලස්තීන ගැටුම් දරුණු අතට. ඉන්දිය ක්‍රිකට් කණ්ඩායමේ ශ්‍රී ලංකා සංචාරය තහවුරු කෙරෙයි. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට පිවිසෙන්න www.slbc.lk වෙබ් අඩවියට. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය දහවල් 12:45ට බලාපොරොත්තු වන්න.